පසුගියදා ඇති වූ ගැටුම්කාරී සිද්ධියකින් හානියට පත් මිනුවන්ගොඩ ජුම්මා මුස්ලිම් දේවස්ථානයේ ප්‍රතිසංස්කරණ කටයුතු සඳහා මුදල් පරිත්‍යාග කිරීම, නිවාස ඉදිකිරීම සහ සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ සිදු වුණා. මෙතර කළුතර දිස්ත්‍රික්කයේ මිල්ලනිය වැලිකළ ප්‍රදේශයේ ඉදිකළ විමල විකුම්ගම උදාගම්මානයේද නිවාස ඉදිකිරීම සහ සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා අතින් ඊයේ ජනතා අයිතියට පත් කෙරුණා. සැමට සෙවන යළි පිවිදෙන උදාගම්මාන වැඩසටහන යටතේ 217 වන උදාගම්මානය ලෙස සිදු වූ මෙය නිවාස 21කින් සමන්විතයි. මගේ විශ්වාසය මැක්සිස්.